හායි, කොහොමද යාළුවෝ? ඔයාලා හොඳින් නේද? අහන්නකෝ, දන්නවද? අපි වටේ ඉන්න සමහර මිනිස්සු උඩින් හොඳට කතා බස් කරලා හිනා වෙලා ඉන්න සමහර මිනිස්සු ඉන්නව නේද? ඒ මිනිස්සුන්ට මං මේ කියන්නේ. අනේ මගේ වීඩියෝ බලන්න බැරි නම් නොබලා ඉන්න. නිකන් හිත හිත රිද්දා පැස පැස ඉන්න ඕනේ නෑනේ නේද? කෙනෙක් ජීවිතේ හදාගන්න වෙර දරනකොට කකුලෙන් අදින්න එපා. ඒක ටිකක් අමාරුයි. මොකද කට්ට කාලා තැනකට ආපු කෙනෙක් ලේසියෙන් වට්ටන්න අමාරුයි. ඒකයි මං කියන්නේ. හැමෝම නෙමෙයි. ඔයාලා හැමෝටම බුදු සරණයි. බයි. හායි, කොහොමද යාළුවෝ? ඔයාලා හොඳින් නේද? අහන්නකෝ, දන්නවද? අපි වටේ ඉන්න සමහර මිනිස්සු උඩින් හොඳට කතා බස් කරලා හිනා වෙලා ඉන්න සමහර මිනිස්සු ඉන්නව නේද? ඒ මිනිස්සුන්ට මං මේ කියන්නේ. අනේ මගේ වීඩියෝ බලන්න බැරි නම් නොබලා ඉන්න. නිකන් හිත හිත රිද්දා පැස පැස ඉන්න ඕනේ නෑනේ නේද? කෙනෙක් ජීවිතේ හදාගන්න වෙර දරනකොට කකුලෙන් අදින්න එපා. ඒක ටිකක් අමාරුයි. මොකද කට්ට කාලා තැනකට ආපු කෙනෙක් ලේසියෙන් වට්ටන්න අමාරුයි. ඒකයි මං කියන්නේ. හැමෝම නෙමෙයි. ඔයාලා හැමෝටම බුදු සරණයි. බයි.